ඔයාලා හැමෝම ජානකීස් කිචන් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ විනාඩියකටත් වඩා අඩු කාලයකින් රසම රස අලිගැට pear milkshake එකක් හදන හැටි. අපි එහෙනම් මේ අලිගැට milkshake එක විනාඩියකටත් වඩා අඩු කාලයකින් ගොඩක් රසට හදන්නේ කොහොමද කියලා බලමු. අලිගැට pear ගෙඩියක්, fresh milk, vanilla ice cream, ice කැට කීපයක්, සීනි අවශ්‍ය වෙනවා. ලෙල්ලයි ඇටේ අයින් කරලා හොඳින් ඉදුණ අලිගැට pear ටික බ්ලෙන්ඩර් එකට දානවා. අයිස් කැට ටිකක් දානවා. ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දානවා. සීනි මේස හැඳි දෙකකුත් දානවා. අයිස්ක්‍රීම් ස්කූප් දෙකකුත් දානවා. මේ ටික තත්පර 45ක් විතර බ්ලෙන්ඩ් කරනවා. අලිගැට pear milkshake එක මේ වගේ ග්ලාස් එකකට දානවා. අලිගැට pear milkshake එක මේ වගේ ප්ලේන් එකට අරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් තව ටිකක් රස වැඩි කරගන්න, ගොඩක් ලස්සන කරගන්න උඩිනුත් මේ වගේ අයිස්ක්‍රීම් ස්කූප් එකක් දාලා අරගන්න පුළුවන්. මේ අලිගැට pear milkshake එක නම් හරිම රසයි. ඉතින් ඔයාලත් එකපාරක් හරි මේ වගේ අලිගැට pear milkshake එකක් try කරලා බලන්න. ඉතින් මම හිතනවා ඔයාලා මගේ මේ අලිගැට pear milkshake වීඩියෝ එකටත් ගොඩක් කැමති ඇති කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකකුත් සඳහන් කරලා ජානකීස් කිචන් එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඒ වගේම ඔයාලගේ යාළුවෙක්වත් ඔයාලට මේ වීඩියෝ එක share කරගන්නත් පුළුවන්. ඒ වගේම subscribe button එක ළඟ තියෙන පුංචි bell icon එක click කරොත් ඔයාලට මගේ මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.